වනේ නිහාරා ක්‍රාෆ්ට් YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ලැබුවා 2024 සිංහල හින්දු අලුත් අවුරුද්ද ලංකාවාසී ලෝකවාසී සියලු දෙනාටම සාමය සතුට සෞභාග්‍ය පිරී නිදුක් නිරෝගීමත් සිතන පතන සීලම වැඩ කටයුතු සාර්ථක වෙන සුබම අවසරක් වේවා. ඉතින් ඔන්න අලුත් අවුරුද්දේ ඉස්සෙල්ලාම මම ඔයාලට අරගෙන ආවේ මොකක්ද කියලා ඔයාලා දන්නවද? මම ඔයාලට අද කියලා දෙන්න යන්නේ කොහොමද බනි බෑන්ඩ් එකක් හදාගන්නේ කියලා. ඉතින් ඒකට අපිට ඉස්සෙල්ලාම ඕනි කරනවා අඟල් 1/2 ග්‍රොස් ග්‍රේන් රිබන්. ඉතින් මෙන්න මේ රිබන් එක තමයි මම ගත්තේ. මේක මම ඔයාලට දිග ප්‍රමාණය වීඩියෝ එකේ දාන්නම්. මේ තියෙන්නේ මම කපාගනිපු රිබන් කොටස. ඉතින් මම මේක සෙන්ටිමීටර් 35ක් දිගට තමයි අරගෙන තියෙන්නේ. ඉතින් මේක දෙකට නවලා අලව ගන්න තමයි දැන් මම හදන්නේ. මෙන්න මේ විදිහට තමයි යාළුවනේ මම මේ වැඩේ කරගෙන යන්නේ. ඉතින් ඒකට මට ඕනි කරනවා මෙන්න මේ B6යි ගම් එක. ඔයාලට පුළුවන් මේක ග්ලූ ගන් එකකින් උනත් කරගෙන යන්න. ඉතින් මෙන්න මේ විදියට ඔයාලා මේකේ හොඳට ගම් ටික ගාගෙන යන්න මේ දිගටම. අතපසු නොකර එක පෙරේට ගම් ගාගෙන යන්න. මොකද මේක අලවන්න මහන්නේ නැති නිසා හොඳට ගම් ගාගෙන යන්න. ඉතින් ඔයාලට පේනවා ඇති මම මේක දිගේ ගංගාගෙන ගිහලා තියෙනවා. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ විදියට සමාන වෙන විදියට අලව ගන්න දෙපැත්තම. ඔයාලා මැද කොටස ගම් ගන්න යන්න එපා. මොකද මැද කොටසේ අපිට ඉලාස්ටික් එකක් යවන්න තියෙන නිසා. ඔයාලට දිග ඇරෙනවා වගේ අන්ෂුවර් නම් ඔයාලට පුළුවන් මේක ක්ලිප් එකකින් රඳව ගන්න. මෙන්න මේ විදිහට ඔයාලට ක්ලිප් කීපයක්ම ගහලා මේක රඳව ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයාලගේ සම්පූර්ණ කොටසම අලවගෙන යන්න. අන්තිම මගේ යාළුවන්ට දැන් පේනවා ඇති මම හදාගන්න කොටස. ඒක මම දිගෑනුවට තමයි මේ විදිහට ක්ලිප් වලින් රඳව ගත්තේ. දැන් ඒක ඇලවිලා තියෙන්නේ. මොකද මම විනාඩි කීපයක් මේක තියෙන දුන්නා. දැන් තියෙන්නේ මේකට ඉලාස්ටික් එක දාගෙන යන්න තමයි. ඉතින් ඒකට මම මේ නූල් එක මේක ඉලාස්ටික් නූල් එකක්. ඉතින් මේක තනිපට මදි නිසා මම මේක දෙපිට වගේ ගන්නවා. අපිට ගැට ගහන්න තෝන් නිසා ටිකක් වාසි තියලා ඔයාලා වැඩියෙන් ගන්න. මොකද ඉතින් ටික කපලා දාන්න පුළුවන් නේ. ඒක නිසා ඉතින් මෙන්න මේ ප්‍රමාණයටවත් මම ගන්නවා. ඔයාලට මේක තව මදි නම් දික් කරගන්න පුළුවන්. ඉතින් මේක ඊට පස්සේ මේ විදිහට ගැටයක් දාගන්න ඔයාලා ගිස්සෙන්. මේකේ මුලත් ඔයාලා පුළුවන් නම් ගැටයක් දාගන්න. මේ වෙන්න බලන නිසා මේ විදිහට ගැටේ දාන් ඉවරයි. ඊට පස්සේ ඔයාලට පේනද මෙන්න මේ පින් එක. මේ පින් එකකින් අපි මෙන්න මේ විදිහට රඳවලා මේක දිගට අපිට යවන්න පුළුවන්.
හරි දැන් ඔයාලට පේනවා ඇති මම මේක දාගෙන ඉවරයි. ඉතින් දැන් ඔයාලට තියෙන්නේ මේක රෙඩි කරලා හදාගන්න ඕන ප්‍රමාණයට. ඉතින් ඔයාලට පේනවා ඇති මේකේ නූල් ටිකක් ඇදිලා තියෙනවා. ඔයාලට පුළුවන් එක ලයිටර් එකක් අරගෙන පුච්චි ගන්න. ඉතින් ඊට පස්සේ ඔයාලා මේකේ විදියට අවශ්‍ය වලට අරගෙන ගැටේ දාගන්න. ඩෙකොරේෂන් කරන්න ඕනි නම් ඔයාලට පුළුවන් වෙන මොන හරි චේන් එකක් හරි මේක රඳවන්න. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට වැඩි නෝස් කොටස් ටික කතරෙන් කපලා අයින් කරන්න. ඊට පස්සේ ඔයාලට මේ වගේ හදාගන්න පුළුවන්. දැන් ඔයාලා මේක රැලි කරලා ලස්සනට ගන්න. මේ කොටස හදාගෙන ඉවරයි. ළඟට අපිට ඕනි වෙනවා අංකලේ ග්‍රොස් ග්‍රේන් රිබන් එක. ඒක මේ පාටට ගැලපෙන මා කලර්ස් තුනකින් තමයි ගත්තේ. ඉතින් මෙන්න මේ තියෙන්නේ පාට තුන. ඔන්න ඉතින් මේ තියෙන සෙන්ටිමීටර් 14ක් දිගට කපා ගත්තට පස්සේ රිබන් කොටස් තුනක් තමයි මේ තියෙන්නේ. ඉතින් ඊට පස්සේ එක දෙපැත්ත ලයිටර් එකක් අරගෙන පුච්ච ගන්න ඕන නූල් ඇදෙනවට. ඊට පස්සේ මේක මෙන්න මේ විදිහට හරි මේක තියලා නවා ගන්න. තුන මේ විදිහට කරන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට අරගෙන ඒක දෙකට නවලා මෙන්න මේ වගේ ත්‍රිකෝණ 60ක් වෙන විදිහට ඔයාලා නව ගන්න ඕනේ. මෙන්න මේ විදිහට. ඔයාලට මේක දිගට නවගෙන ඔයාලට පුළුවන් මේ වගේ පින් එකක් රඳවා ගන්න. දැන් මේ පැත්තත් ඒ විදිහටම නවා ගන්න ඕනේ. ඔන්න මේ විදිහට නවුවා. ඊට පස්සේ මේ විදිහට ත්‍රිකෝණයක් හැදෙන විදිහට නවල ඉවර වෙලා ආයෙ නැවත නවන්න ඕනේ. ඔයාලට පේන වෙත්තේ එක මැද එක සමපාත වෙන විදිහට නවා ගන්න. ඊට පස්සේ මේ තුනම මේ වගේ නවා ගන්න ඕනේ.
ඔන්න ඉතින් ඊට පස්සේ මෙන්න මේ විදිහට මඟන්න ඕනේ. ඉතින් ඔන්න මේ විදිහට තමයි මවන්නේ. ඉතින් මේක මේ විදිහට මොකක්ද කරන්නේ? අලුත් විදිහට වීඩියෝ එක කරගෙන යන අතරතුර තව මම ඔයාලට චූටි දෙයක් කියන්නම්. මේ නිර්මාණය කරන්න අවශ්‍ය කරන අයිටම්ස් දැන් ඔයාලට නිහාරා ක්‍රාෆ්ට් එකේ මිලදී ගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එකේ උඩින් දාලා තියෙන මගේ WhatsApp නම්බර් එක අයිටම්ස් ඕනි අය මට මේ නම්බර් එකට WhatsApp එකට මැසේජ් එකක් දාන්නකෝ. ඔන්න ඉතින් මේ තියෙන්නේ මම හදපු බනි බෑන්ඩ් එකේ ෆයිනල් ලුක් එක. ඔන්න ඉතින් ඔයාලටත් මේ වගේ ලස්සන නිර්මාණ දිගටම බලන්න කැමති නම් අනිවාර්යෙන්ම නිහාරා ක්‍රාෆ්ට් YouTube channel එක subscribe කරලා තියාගන්න අමතක කරන්න එපා. ඒ වගේම යාළුවන්ටත් බලන්න share කරන්න. ඔයාලගේ අදහස් පහළ තියෙන comment box එකේ දාන්න අමතක කරන්න එපා. එහෙනම් අදට මම යනවා. ඔයාලා හැමෝටම සුබ දවසක්. bye bye.